හැමෝම හොඳින් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලා දකිනවා ඉතින් මගේ අලුත් වෙනස මම අන්තිම vlog එකේ කිව්වා මගේ කොණ්ඩේට වෙනසක් කරනවා කියලා. මම දැන් වැඩ ඇරලා ආපු ගමන් ඉන්නේ. ඉතින් ඒ හින්දා කොණ්ඩේට නම් මුකුත් කරගන්න බැරි වුණා. ඉතින් මේක තමයි මගේ අලුත් වෙනස. මම හිතනවා ලස්සනයි කියලා. ඉතින් එහෙනම් අද thumbnail එකෙන් දකිද්දිම ඔයාලා හිතන්න ඇති මොකක්ද මේ වීඩියෝ එක කියලා. මම Shein එකෙන් ඕඩර් එකක් දැම්මා. ඉතින් ඒක අන්බොක්සින් කරන එක තමයි අද වීඩියෝ එකේ මුල ඉඳලා ඉවර වෙනකම්ම වෙන්නේ. මගේ ලිප්ස්ටික් කලර් එක ගොඩාක් highlight වැඩි වගේ කියලා මම තේරෙන්නේ කරන්න දෙයක් නැහැ. දැන් ඉතින් මම ඒක ගාලා ඉවරයිනේ. එහෙනම් අපි යමු අන්බොක්සින් කරන්න අපේ පැකේජ් එක. ළමයි ටැක්ස් එක ගන්න කතා කරලා වැඩක් නැහැ. ඉතින් මේ තියෙන්නේ ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ තියෙන්නේ පැකේජ් එක ටිකක් ලොකු පැකේජ් එකක්. මේක ඩොලර්ස් පොඩක් ඉතින් මම ඒක බලලා කියන්නම්. ටැක්ස් එක නම් ළමයි මම ඔයාලට කියන්නම්. පැකේජ් එකේ ටෝටල් එක කියන ගමන්ම මගේ බඩු වල වටිනාකම කියන ගමන්ම ටැක්ස් එක ගැනත් මම ඔයාලට කියන්නම්. තව පොඩි ඩීටේල්ස් ටිකකුත් තියෙනවා ඔයාලව දැනුවත් කරන්න. ඉතින් අපි බලමු මේක අන්බොක්ස් කරන ගමන් ඒ වගේම ෆිට ඔන් එක කරන ගමන්ම කොහොමද අද වීඩියෝ එක වෙන්නේ කියලා. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. අතර මේකේ ටෝටල් එක වෙන්නේ ඩොලර්ස් හරියටම 57යි ගාණක්. ඩොලර්ස් 57යි ගාණක්. එතකොට ඒ දින රේට් එකත් අනුව තමයි මම ඉතින් පේ කරේ. ඉතින් ටැක්ස් එක ළමයි කියනවා නම් මම මේක අන්තිමේටම කියන්නම්. අපි බඩු ටික ටික එළියට ගමනේ. එක එක බලමු. කොහොම හරි මේ තියෙන්නේ කොහොමද මේ තියෙන්නේ මෙන්න මේ ටී-ෂර්ට් එක මම ඕඩර් කරා ඕවර් සයිස් එක. ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ තියෙන්නේ අනේ ඒකේ ලස්සනයි යන්නේ. මම මේක ෆිට ඔන් අන්තිමේට මම ෆිට ඔන් කරලා පෙන්නන්නම් ඔයාලට මම ගත්තු අයිටම්ස්. අතර මේක මාර ක්වොලිටි හොඳයි ඉතින්. මම මේකේ ගානක් දාන්නම් ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට මම ඇඩ් කරන්නම් ප්‍රයිස් එකත් එක්කම අයිටම් එකේ. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් නේ. ඔයාලා කැමති දෙයක් තිබ්බොත් Shein එකෙන් ඕඩර් කරන්න පුළුවන්. හැබැයි ළමයි ඕඩර් කරන්න කලින් හිතන්න ටැක්ස් එක ගැන. හරිද? මම ඒක මෙතනින් තියන්නම්කෝ. අපි බලන ටික එහෙම තියමු. ඉන්න මම මේකේ බෑග් එක කොහෙන්ද තිබ්බේ? එතකොට මේ තියෙන්නේ සෙකන්ඩ් අයිටම් එක. කොහොමද මම ඇඳුම් ගොඩක් තමයි දැම්මේ. මේක හරිම ලස්සනයි. ඔයාලට මම ස්ක්‍රීන්ෂොට් එක දාලා පේන්න මම ෆිට ඔන් එකෙන් අන්තිමට පෙන්නන්න. මම මේ ආසයි highlight colors වලට black white අඳිනවා. ඒ වුණාට highlights color තියෙනවනේ අපේ සුදු ඇගේ අපේ skin tone එක වෙනස් කරන colors තියෙනවා. ඉතින් මම ඒ වගේ color එකක් තමයි මේ order කරේ. මේක crop top එකක්. අපි බලමු මේක ෆිට ඔන් කරලා අන්තිමට. මම ගොඩක් මේ සැරේ crop top තමයි order කරේ. ටොප් කනේ මම ආසම item එක. මේකේ තියෙනවා කොහොම හරි hair clips තියෙනවා. එතකොට තව hair bands තියෙනවා. අනේ ෂෝක් කනේ cute එක. මේ ඕල්ඩ් පෙන් එක දාන්න. පේනවනේ. මේ තියන්නේ අනේ ෂෝක් නේ. අනේ ෂෝක් කනේ මට hair cut එකත් එක්ක ඒක මාර විදිහට මැච් වෙනවා. ඕනම ලස්සනයි නේ. ඒක cute අනේ. ලෙකට මේක අපි ඔක්කොම චුට්ටක් බලමු. මම ඇඳුම් වලට ආසයි වුණාට මේ අර මේ වගේ චූටි ඒ අතින් ගර්ල්ස් ලගේ හැටි කොහොමද? මෙන්න මේ වගේ අයිටම්ස් වලට මම ගොඩාක් ආසයි. ලස්සනට පේනවද දන්නේ? මම දාගත්ත මොනවද? ඒක මාර ලස්සනයි.
මේකේ තියෙනවා කෑලි ඔක්කොම hair bands දෙකක් තියෙනවා බෝඩ් තියෙනවා මේ වගේ දෙකක් කලර්ස් දෙකකින් මම ඔයාලට ස්ක්‍රීන්ෂොට් එක දානවා නේ prices මේ hair clip wool bands ගොඩක් තියෙනවා එතකොට hair bands දෙකක් තියෙනවා මේ වගේ hair clips දෙකක් තියෙනවා අය මේ බලන්නකෝ මේ දවස්වල මාර රස්නයක් තියෙන්නේ මම නම් මේ රස්නේ උඩින්ම පීඩා විඳිනවා මොකද ගොඩක් අසනීප වුණා මට මේ රස්නේ හින්දා අනේ කියුට් අනේ හරි ලස්සනයි මට පේන්නේ ෂෝට් නේ ජොඩා මේක ලස්සනයි කොණ්ඩේ එහෙනම් අපි සෙක්ෂන් කරගෙන හරියටම දෙපැත්තට ක්ලිප්ස් කරාම ලස්සනයි ඒකත් කියුට් අනේ මම මෙන්න මේ ක්ලිප්ස් වලට එන ආසයි මම අර අනේ මන්ද ඉතින් මම එන ආසයි ඉතින් මේ වගේ ඒවට මේක නම් ඉතින් ඔයාලට ෆිට ඕන එකක් පෙන්වන්න නෑ ඒ නිසා මම මේ වීඩියෝ එක යන අතරමඟම ඔයාලට මම මේක පෙන්වන්නම් තව hair clip එකක් තියෙනවා මේ ඒක ඇත්තටම හෙන quality අද cute hair clip ගොඩක් තියෙනවනේ තව මේක මං හිතන්නේ බෑග් එකක්. බෑග් එකක් තමයි. මේක මං හිතන්නේ තව එකක් තියෙනවා. මම බෑග් දෙකක් දැම්මා. හරිද? බෑග් දෙකක් දැම්මා. මට මතක වයිට් එකක් තමයි දැම්මේ ලස්සනයිනේ මාරම ලස්සනයි කොණ්ඩේ බදගත්තානේ තමයි ඉතින් මගේ කොණ්ඩේ බැඳහම් තියෙන පොයින්ට් එකක් දැම්මම මේ වගේ තමයි තියෙන්නේ කොණ්ඩේ කුරුට්ටක් හරි බලමු ටික මේක මම හිතන්නේ අනිවාර්යයෙන්ම සන්ග්ලාස් ඔව් sunglass තමයි ළමයි. Oopsie. Oh my god. මෝරම් ලස්සනයි යන්නේ ලුක් එක. මම ආසයි ඒකට. මේකේ ප්‍රයිස් උත් මම ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් විදිහට දාන්නම්. මම ඒකට ආසයි. එතකොට තව තියෙනවා ළමයි තව තියෙනවා මේක මම හිතන්නේ මේකත් ඕවර් සයිස් හරිද ඕවර් සයිස් කියන්නේ ඕවර් සයිස් මේ කියන්නේ ඔයාලට පේනවා ඇතිනේ මම මේ ෆිටෝන්ස් පෙන්නන්න ඔයාලට අන්තිමේටම මගේ ආසයි යන්නේ මේ මම ටී-ෂර්ට්ස් අඳිද්දි ඕවර් සයිස් අඳින්න මාර ආසයි මොකද ඒවා ස්ටයිල් ඒ කියන්නේ ස්ටයිල් කරන්න පුළුවන් අපිට එක එක විදි තියෙනවා මම නම් ඒවා හැක්ස් ඉගෙන ගත්තේ YouTube එකෙන්ම තමයි ඒ හැක්ස් ඉතින් අපිට වටිනවා මොකද එකම විදිහට අඳින්න නැතුව ස්ටයිල් කරලා අඳින්න පුළුවන් අපිට ඉතින් ඊට පස්සේ තියෙන්නේ අපිට තව ඇඳු මේ ලිප්ටික් කලර් එක මොන ගොඩක් highlight වැඩි අවුලන්නේ මේ ෂේඩ් ඔයාලා මේ මට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න මගේ hair cut එක ලස්සනයිද කියලා. අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් ඔයාලා මගේ කලින් vlogs බලලා
කමෙන්ට් එකක් දාන්න මගේ hair cut එක ලස්සනයිද කියලා. ඊළඟට තියෙන්නේ මේක නම් ළමයි ෆ්‍රොක් එකක්. හරිද? මේ කියන්නේ මේක ෆ්‍රොක් එකක්. මේක ලස්සන ඕපන් එකක් තියෙනවා. මේක මම ෆිට ඔන් කරලා ඔයාලට පෙන්නන්නම්. හොඳද? මෙහෙම පෙන්වන්න දෙයක් වැඩක් නැහැ. මේක ෆ්‍රොක් එකක්. ෆිට ඔන් කරලා පෙන්නන්න තමයි මේ වගේ ලස්සන තියෙන්නේ. මම වගේ ලස්සන කෙනෙක් ෆිට ඔන් කරලා පෙන්නද්දි. ඇත්තට මම සතුටින් ඉන්නේ. මොකද මම ආසයි මාව සතුටු කරන්න. එතකොට මම සතුටු වෙන්නේ මේ වගේ දේවල් වලින්. එතකොට මට මේ වගේ දේවල් ලැබෙද්දි ඉතින් මම ඇත්තටම හරි සතුටින් ඉන්නේ. ඇත්තටම හරි සතුටක් දැනෙනවා. ඔයාලට ඇහෙනවා ඇති අපේ බලු රාලා ඉන්නවා මෙතන. එයා හති අරිනවා හැමෝටම මේ දවස්වල මාළු උෂ්ණයක් තියෙන ඇගේ. ඉතින් හරි අමාරුයි මේ කාලේ ජීවත් වෙන්න. ඒ වුණාට ඉතින් මොනවා කරන්න ළමයි අපි මේ කාලේ ජීවත් වෙන්න බෑ. ඊළඟට තියෙන මට ඇත්තටම ඔයාලා බලන්න ඇති මොකද මේ වෙන්නේ කියලා එකපාරට මට ඇඳුම් අන්බොක්ස් කරද්දි මට මාරු සතුටක් එන්නේ. ඇත්තම කතාව. මේවා හරි කියුට් නේ. හරිම ලස්සනයි. මට කියන්න තේරෙන්නේ නැහැ නේ. හරිම කියුට්. හැබැයි වැඩි තියෙන්නේ ටැක්ස් එක ළමයි. හරිද? මෙහෙමයි ඉතින් අපි ජීවිතේ කවදද දවසක ගොන් වැඩක් කරන්න ඕනේ. ගෑල් ළමෙක් විදිහට අනිවාර්යෙන්ම මේ වගේ ගොන් වැඩක් තියෙන්න ඕනේ. කමක් නැහැ. අපි බලමු ඊළඟට මොනවද කියලා. ටැක්ස් එක ගැන මම අන්තිමේටම කියන්නම් ඔයාලට. තව දෙයක් ඔයාලා මගේ vlog අලුතෙන් බලන කෙනෙක් නම් මගේ නම ඉසුරි. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එතකොට bell icon එක click කරන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන්ම මගේ වීඩියෝස් notification එක ඔයාලට එනවා. ඒ කියන්නේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් මේ notification එක ඔයාලට එනවා. එතකොට ඔයාලට මාව හොය හොය ඉන්න දෙයක් නැහැ. ටක් ගාලා බලන්න පුළුවන්. ඊළඟට තියෙන්නේ මම මේ hair cut එක කරේ ඇත්තටම කොන්නේ කඩන් ඉන්න. මම මේ hair cut එක කරපු කාලේ හරි නෑ. ඒ කියන්නේ මාර රසණයක් එන්නේ. මේ තියෙන අනිත් item එක මම දන්නේ ඔයාලට පේනවද කියලා මම ඕනේ එක මේවට එකක් ඉන්නවා. හරිද? මේ තියෙන අනිත් item එක ඒක නෝ මට ලස්සන වෙන්න දන්නේ. බලමු. Oh my god. ඇත්තටම ලස්සනයි යන්නේ. මාරම් ලස්සනයි. මාරු ඉතින්. ලස්සනයි නේ? ඊළඟට අපි බලමු මොකක්ද තියෙන්නේ කියලා. මෙන්න මේ item ටික. මම හින අවසයි මේවට. මේකේ තියෙනවා කෑලි ඔක්කොම pieces තියෙනවා. මේක හරි ලස්සනයි. මට ඔයාලට පෙන්වන්න තියන්න එකකින් එක. මම හිතනවා මේක පැටලෙනවා මගේ අතින්. ඔය එකක් ලෙහා ගත්තා. මේ තියෙන්නේ ලස්සනයි නේ. මේ අනිත් එක. මේ මෙහෙට වැඩට දාන් යනවා ළමයි. මේ තියෙන තව එකක්. මේ තියෙන තව එකක්. මේ තියෙන තව එකක්. අපි ඊළඟට බලමු මේ මොකක්ද කියලා. crop top මම කිව්වාට මම crop top ගත්තේ කියලා. මේ අනිත් crop top එක. මේ තියෙන අනිත් crop top එක අර ඩිසයින් එකම තමයි. මේ තියෙන අනිත් එක ඔල්ප එක ගන්න. මේක තමයි මම ආසම. මම මේක තමයි බලන්න ආසාවෙන්ම හිටියේ. එක්කෙනෙක් ඉන්නවා එයාට මේ මම ගෙන්නුවා දෙයක්. එයා ඒක බලන්න ගොඩාක් නිදි මරාගෙන ඉන්නවා. මොකද මට ටයිම් එකක් තියෙන මේ වෙලාව විතරයි. ඉතින් මම මේ වෙලාව කරන්නම් කියලා හිතුවා. ඔයාලා ගණන් ගන්න එපා කර්න් එකේ තියෙන මගේ ලිප්ස්ටික් කලර් එක එහෙම නෙවෙයි. එහෙම එකක් තියෙනවා මට. මේ තියෙන්නේ crop top එකක්. හොඳද? මේ තියෙන්නේ crop top එකක්. ඒකේ මෙතන අත තියෙන්නේ මෙන්න මේ gold chain එකේ. අපි ටෝන් එක පෙන්නද්දි ඔයාලට බලා ගන්න පුළුවන්. බලන්නකෝ මේකේ මාර ලස්සන කෙනේ bra cut මම ආසේ bra cut එකට. ඒක ලස්සනයි. එතකොට අර අමුතු පාටක් පේනවා. ලස්සනයි ඒක. මාරම ලස්සනයි. මම මේකෙදිම earrings දැම්මා. අපි බලමු මේකත් කොහොමද ඇරිත් තියෙන්නේ කියලා.
මේක බලන් ඉන්න කෙනෙක් ඉන්නවනේ තව මේ පසුබිමින් එයාගේ wallet එක බලමු wallet එක. එයා ආසාවෙන් බලන් ඉන්නේ. මට හිතෙන හැමදාම මෙන්න මේ වගේ අන්බොක්ස් කර ඉන්න පුළුවන් ජොබ් එකක් තියන්නම් කියලා කියන්නේ. සතුටක් නේ තින් ගොඩක් නේද? මේ තියෙන wallet එක අල්ට වෙනවා ඉතින්. ඒක ෂේප් ඉතින්. ඒක ලස්සනයි. ඉතින් මේ අයිටම් දෙක විතරයි තියෙන්නේ. ඒවත් තියෙනවා. පඩු දුකයි මට. නෑ වයිට් කලර් නෙමෙයි දාලා තියෙන්නේ. මම වයිට් කලර් නෙමෙයි දාලා තියෙන්නේ. බ්‍රවුන් එක. බ්‍රවුන් කලර් දාලා. බ්‍රවුන් උත් නෙමෙයි මේක ඔෆ් වයිට් එකක් ඈ. බ්‍රවුන් නෙමෙයි ඔෆ් වයිට් එකක්. ඉතින් ලස්සන හීරයක් එකක්. අවුලක් නෑ. set dan තියෙන earring set එකක් දැම්මම ඒකට මම ආසෙන් ලැබුණා මොකද මම ළඟ තිබුණේ නැහැ මේ ඩිසයින් නැති ඩිසයින් අප් වෙච්ච මෙන්න මේ වගේ රෝල් මොකද්ද මම කියන්නේ තේරෙන්නේ නැහැ ඒක මෙන්න මේ වගේ තිබුණේ නැහැ ඉතින් අනිත් එක මම ළඟ තියෙනවා ගොඩක් ලොකුයි මට ෆන්ක්ෂන් එක normal ෆන්ක්ෂන් එකකට වගේ දාගෙන මෙන්න මේ වගේ දෙකක් සෙට් කියලා හිතුවා. ඒකයි අනිත් එක මෙන්න මේ චුට් හાર્ට් එක. ඒකෙන් තමයි මේකේ විශේෂත්වය. මේ තියෙන මම අර කලින් කියපු එකට ගෙන්නපු earrings. මේ තියෙන්නේ මම අර කියපු crop top එකට ගෙන්නපු earrings. කියන්නේ හරි දැන් අපිට තියෙන්නේ fit on කරන එක. එහෙනම් අපි යමු fit on කරන්න. මම ඕඩර් කරපු හැම එකම fit on කරලා පෙන්නුවා. ඉතින් ටැක්ස් එක වුණා රුපියල් 6000ක් ළමයි මේ ඩොලර් 50 ගාණක් උනේ. අයිටම්ස් වලට උන ටැක්ස් වදින්නේ නේද? එතකොට කොහොමද වෙන්නේ කියලා. ඉතින් පැකේජ් එකේ හැටියට ඉතින් ඩොලර් කොමන් රුපියල් 6000ක් ටැක්ස් එකක් වැදුනා. ඇත්තටම ගොඩක් පාඩුයි ඉතින්. එහෙන් බලුවාම ඒ වුණාට ඇඳුම් ටික ලස්සනයි. ඒ හින්දා හිත හදා ගන්නවා ළමයි. එහෙනම් තව ලස්සන අන්බොක්සින් වීඩියෝ එකකින් හම් වෙනකන් මම අදට ගිහින් එන්නම්. අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අමතක නොකර මාව subscribe කරන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. මාත් එක්ක එකතු වෙලා එන්න හැමෝටම ගොඩක් ආදරේ. එහෙනම් මම අදට ගිහින් එන්නම්.